දෙමළ ව්‍යාපාරිකයෝ දෙන්නේ එදා දෙසැම්බර් 1 වෙනිදා උදේම පන්සලට ඇවිල්ලා නේ කියනවා මේ අර මම කොහේ හරි ඔය කියපු බණ කෑල්ලක් මට පෙන්න පෙන්න හැටන් වලට එන්නලු මේකම කියන්නලු. හැබැයි මේ විදිහටම කියන්නලු. මං ඇහුවා ඇයි ඔයා කියන්නේ මොකද්ද කියලා. එයාලා ඉතින් දන්නේ නැහැ ඔයා මෙයා කියලා කතා කරන්නේ. ඔයා කියන්නේ මොකද්ද කියලා තේරෙන්නේ නෑ. ඒ වුණාට අහගෙන ඉන්න ආසයිලු. මේ මොකක්ද මේ මුළු ලෝකෙටම පේන්නේ? ලෝකෙටම මේ පේන ආශ්චර්ය මොකද්ද? මේ දෙන පණිවිඩය මොකද්ද? මේ තමයි පින්නතුනේ අර බුදුවරු දේශනා කරන සබ්බ රතිං ධම්ම රතිං ජිනාති. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකේ තියෙන මහා විශිෂ්ටම රතිය තමයි, සියලු රතියන්ට එහා ගියපු රතිය තමයි ධර්ම රතිය කියලා කියන්නේ.